ඔබ ව්‍යාපාරයක් කරගෙන යද්දී මෙන්න මේ පුද්ගලයන්ගෙන් ඔබේ ව්‍යාපාරය ආරක්ෂා කරගන්න. ඔබ ව්‍යාපාරය කරගෙන යද්දී එක එක ප්‍රශ්න වලට ඔබට මුහුණ දෙන්න සිදු වෙනවා. අද අපි කතා කරනවා පුද්ගලයෝ 5 දෙනෙක් ගැන. මේ පුද්ගලයෝ 5 දෙනාව හොඳට මතක තියාගන්න ඔබේ ව්‍යාපාරය ගොඩනගා ගත්තී. මේ පුද්ගලයෝ 5 දෙනා කොහොමද ඔබේ ව්‍යාපාරයට ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන් කියලා අද අපි කතා කරමු. පළවෙනි කැටගරි එක bad customer. අපි බෑඩ් කස්ටමර් කෙනෙක් කිව්වම කවුද මේ? කොහොමද අපි බෑඩ් කස්ටමර් කෙනෙක්ව අඳුනගන්නේ? අපි සාමාන්‍යයෙන් අපි කතා කරන සංකල්පයක් තමයි customer is always right. customer is king කියලා. හැබැයි මේක ඇත්තටම මෙහෙම දෙයක්ද? හැම වෙලාවම කස්ටමර් හරිද? මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කස්ටමර්ස්ලා එක එක જાති ඉන්නවා. විශේෂයෙන් මේ බෑඩ් කස්ටමර් කියලා ගත්තොත් අපිට අඳුනගන්න පුළුවන් ඒ කණ්ඩායම ඔබ දෙන සර්විස් එකකින් කවදාවත් සතුටු වෙන්නේ නැහැ. ඒ කියන්නේ unrealistic expectation එකක් තියෙන පුද්ගලයෙක්. අනිවාර්යෙන් bad customer කෙනෙක් වෙන්න නම් ඔබ හොඳ service provider කෙනෙක් වෙන්න අවශ්‍යයි. මොකද if you are a bad service provider then you can't tell the customer is bad. bad customer කෙනෙක් වෙන්නේ ඔබ ඔබේ service එක හොඳටම දීලත් සතුටු කරන්න බැරි පුද්ගලයෙක් ඉන්නවා නම්. අනිත් සතුටු කරන්න බෑ කියලා කියන්නේ මොකද අනිවාර්යෙන් එක එක customers ලගේ satisfaction එක එක levels තියෙනවා. ඔබ කොච්චර provide කරත් හොඳ service එකක් unrealistic නැත්නම් unreasonable විදිහට ඔබේ expectation එකක් තියෙනවා නම් පුද්ගලයෙක්ට මෙන්න මෙයා bad customer එකක් කියලා හඳුන්වා දෙන්න පුළුවන්. මේ bad customer ඇවිල්ලා ඔබෙන් demand කරනවා unreasonable දේවල්. ඒ demands තුලින් ඔබේ employees ලව එයා exploit කරනවා. එතකොට ඔයාවත් exploit කරනවා company එක හැටියට. ඔයාගෙන් තව demands කරනවා. ඒ කියන්නේ unreasonable දේවල්. හැබැයි පරිස්සම් වෙන්න ඕන customer කෙනෙක්ව bad customer කෙනෙක් කියලා classify කරද්දී. මොකද මම ඉස්සෙල්ලා කියපු point එක සෑහෙන වැදගත්. ඔයාලට bad customer කෙනෙක් ඉන්න නම් ඔබේ service එක හොඳටම හොඳ වෙන්න ඕන. අනිත් ඔයාලට හොයාගන්න පුළුවන් ලේසියෙන් මේක මෙහෙමද කියලා average customer satisfaction එකක් ගත්තොත් customers 10ක් ඉන්නවා නම් 10 දෙනාගෙන් එක්කෙනෙක් not satisfied නම් ඒක හොයලා බලන්න මේක ඇත්තටම customer ගේ ප්‍රශ්නයක්ද company ගේ ප්‍රශ්නයක්ද කියලා. කොහොමද අපි bad customers එක්ක deal කරන්නේ? සාමාන්‍යයෙන් අපි ව්‍යවසායකයෙක් හැටියට හැම වෙලාවෙම කරන්නේ customers ලා හොයාගන්න එක. ඒකට තමයි උදේ ඉඳන් හවස වෙනකම් බාන්නේ. බය වෙන්න එපා. bad customer කෙනෙක් හම්බුනොත් එයාට සර්විස් එක රිෆියුස් කරන්න. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේක මුණ දීලා තියෙනවා. සමහර කස්ටමර්ස්ලා එනවා හරිම අන්රීසනබල් කියන දෙයක් අහන්නෙම නැහැ. මෙතන 10 ළමයි 30ක් ඉන්නවා. ළමයි ඔක්කොම හොඳට කරගෙන යනවා. මේ කස්ටමර් කිසිම දෙයකට අහන්නේ හැම වෙලාවම ප්‍රශ්න හොයනවා. මම ඉතින් මම එයාලට කියන්නේ sorry but අපේ ක්ලාස් එක full හරි මොකක් හරි කියලා refuse the service. මේක large scale B2B company එකක උනත් මේක apply වෙනවා. මට experience තියෙනවා සමහර කස්ටමර්ස්ලා ඉන්නවා සෑහෙන එක්ස්ප්ලොයිට් කරනවා. මේ පොඩි ගාණක් ගෙවලා පොඩි ඒක අපි අමතක කරමු පොඩි ගාණක් ලොකු ගාණක්ද කියලා. ඒගොල්ලෝ සර්විස් එකට ගෙවලන් තියන්නේ. හැබැයි ඒගොල්ලෝ එක්ස්පෙක්ට් කරනවා ඒ ගෙවපු ගාණට වඩා 10 ගුණයක් නැත්තම් 20 ගුණයක්. මේක එක්ස්ප්ලොයිටේෂන්. ඉතින් මේකට තමයි අපි bad customers කියන්නේ. bad customers can affect your business. මොකද bad customers එක්ක deal කරන time එක ඔයාලට පුළුවන් දාන්න තව customers ලා acquire කරන්න හොඳ customers වලට තවත් හොඳ customer service එකක් දෙන්න. දෙවැනි එක bad employees. දැන් මේක හරිම obvious දෙයක්. හැබැයි ඔයාගේ business එකට සෑහෙන impact වෙන්න පුළුවන් දෙයක්. අලුතෙන් ව්‍යාපාරයක් කරද්දී ඔයාගේ one of the biggest cost you have is your employees salaries. employees ගේ salaries ගෙවන්න ඔයා සෑහෙන ගේමක් දීලා හම්බ කරන්න ඕන. විශේෂයෙන් startup එක නැත්නම් අලුත් ව්‍යාපාරයක් ගත්තොත් ඒකේ ඉන්න හැම employeeම maximum value එක ඔයගොල්ලන්ට දෙනවද කියලා ඔයගොල්ලන් බලන්න ඕන. මොකද ඔයාගේ ව්‍යාපාරේ පළවෙනි ස්ටේජ් එකේ ඔයා වියදම් කරන හැම සතේම සෑහෙන වැදගත් සෑහෙන අර පරිස්සමින් පාවිච්චි කරන්න ඕන නිසා. bad employee කෙනෙක් කියන්නේ කවුද? කොහොමද bad employee කෙනෙක්ව අඳුනගන්නේ? bad employees කියලා කියන්නේ ඇත්තටම ඔයගොල්ලන්ගේ expected result එක දෙන්නේ නැති කට්ටිය. දැන් bad employee කෙනෙක් කියන කෙනාව ඇත්තටම ඕගලන්ට හදන්න පුළුවන්. ඒක වේලාසනින් identify කරගත්තොත්. employer හැටියට responsible වෙන්න ඕන. කාටට රැකියාවක් දුන්නාම එයා ඒ රැකියාව හරියට කරන්නේ නැත්නම් ඒ පුද්ගලයාව train කරන්න. ඒ පුද්ගලයාට mentor කරන්න. ඒ පුද්ගලයාට වේලාසනින් කියලා දෙන්න. ඔයාගෙන් මට value එකක් ඉන්නේ නැහැ. මේකයි ප්‍රශ්නේ. මෙන්න මේ ටික හදාගන්න. නැත්නම් ගෙදර යන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. You can let people go if they don't work on themselves. ඉතින් bad employees ඔයාගේ business එකට සෑහෙන විදිහට effect කරන්න පුළුවන්. literally worst employee කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ business එක තනි කර පල්ලයට දාන්න පුළුවන්. competitors වලට ඔයාගේ customers ව leak කරන්න පුළුවන්. මොකද ඔයාගේ
කම්පනීගේ ඉන්ෆර්මේෂන් ගැන ගන්න කට්ටිය තමයි ඔබේ එම්ප්ලොයිස්ලා. ඒ නිසා මේ වගේ බෑඩ් එම්ප්ලොයිස්ව අයිඩෙන්ටිෆයි කරගන්න එක සෑහෙන වැදගත්. මේ කරන්න ඔබ ක්ලෝස් රිලේෂන්ෂිප් එකක් ක්‍රියේට් කරගන්න ඕන ඔබේ ඉනිෂියල් ටීම් එකත් එක්ක. ඉතින් බෑඩ් එම්ප්ලොයිස් එකෙන් පරිස්සම් වෙන්න. තුන්වෙනි කැටගරිය තමයි බෑඩ් සප්ලයර්ස්. බෑඩ් සප්ලයර් කියලා කියන්නේ කවුද? ඔබේ බිස්නස් එක කරගෙන යන්න ඔබට අවශ්‍ය කරන රෝ මටීරියල්ස් නැත්නම් අවශ්‍ය කරන ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් දෙන සප්ලයර් දෙන ඒ පුද්ගලයාට. අපි කියමු ඔබේ ව්‍යාපාරයේ අයිස්ක්‍රීම් ෆැක්ටරි එකක් කියලා. අයිස්ක්‍රීම් ෆැක්ටරියට ඕඩර් එකක් හම්බ වෙනවා තව සතියකින් නැත්නම් සති දෙකකින් අයිස්ක්‍රීම් ටබ්ස් 1000ක් මේ කම්පැනි එකකට ෆන්ක්ෂන් එකකට ඕඩර් එකක් එනවා. ඔබේ සප්ලයර් එකපාරටම රිෆියුස් කරොත් සර්විස් ඔයාලට එක සප්ලයර් කෙනෙක් ඉන්නවනම් රයිට් ඔයාලට මේ ඕඩර් එක ෆුල්ෆිල් කරගන්න බැරි වෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් අපි මැනේජ්මන්ට් වල පෝටර්ස් ෆයිව් ෆෝසස් කියලා තියරි එකක් තියෙනවා. ඒ තියරි එකේ අපි බලනවා ඔබේ බිස්නස් එකේ සප්ලයර්ස්ට කොච්චර භාගයකින් පව එකක් තියෙනවද කියලා. ඒ කියන්නේ ඔයාගේ සප්ලයර්ස්ලා මත ඔයා කොච්චර ඩිපෙන්ඩන්ට්ද නැත්නම් ඒ සප්ලයර්ට ඔයාව ලේසියෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්ද කියලා. උදාහරණ හැටියට ගත්තොත් ඔබට එක සප්ලයර් කෙනෙක් ඉන්නවා නම් ඔයාගේ අයිස්ක්‍රීම් ෆැක්ටරි එකට එහෙනම් ඒ සප්ලයර්ට තියෙන නෙගෝෂියේෂන් පව එක සෑහෙන හයි. මොකද එයා දන්නවා ඔයා මිල්ක් ගන්න එයාගෙන් විතරයි කියලා. එයා එකපාරටම කිව්වොත් මට හෙට දෙන්න පුළුවන් හැබැයි මට ඩබල් ප්‍රයිස් ඕන කියලා ඔයාට ඒත් ගන්න වෙනවා. නැත්තම් ඔයාට බිස්නස් එක නැතු වෙනවා. ඒ නිසා සප්ලයර්ස්ගේ බාගිනින් පව එක අඩු කරන එක සෑහෙන වැදගත්. නැත්තම් ඔයාට වෙන්නේ බෑඩ් සප්ලයර් කෙනෙක් ඔයාට නිර්මාණය වෙන එක. බෑඩ් සප්ලයර් කෙනෙක් කියන්නේ ඔයාට රිලයබල් නැති සප්ලයර් කෙනෙක්. ඔයාට අවශ්‍ය වෙද්දි ඔයාගේ මටීරියල්ස් නැහැ අනිත් එක ඔයාගෙන් ඩිමාන්ඩ් කරනවා. මේ වගේ අවස්ථාවල මුහුණ දෙන්න සිදු වෙනවා ඔබ ඒ බාගිනින් පව කියන එක බැලන්ස් කරේ නැත්තම්. ඒ විතරක් නෙමෙයි ඔයාගේ සප්ලයර්ගේ තියෙන කොච්චර ෆ්ලෙක්සිබිලිටි එකක් තියෙනවද ඔයත් එක්ක වැඩ කරද්දී කොච්චර හොඳ සර්විස් එකක් දෙනවද? ඒ හැමදේම අදාළ වෙනවා මේ සප්ලයර් බෑඩ්ද ගුඩ්ද කියලා කියද්දී. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මම මේ වෙලාවේ ස්පෙෂල් තෑන්ක්ස් එකක් දෙන්න ඕන ඇමරිකන් සෙන්ටර් එකට, ඒ වගේම US එම්බසි එකට මේ ප්‍රෝග්‍රෑම් එක දිගටම කරගෙන යන්න අපිට සහාය ලබා දෙනවට. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න අපි මේ වගේ තව එක්සයිටිං වීඩියෝ එකක් අරන් ඔයගොල්ලන්ගේ දෙට එනවා.